රටේ තියන්නේ පළවෙනි හඬක් තමයි ජනාධිපතිතුමා ඒ තනතුරෙන් ඉවත් වෙන්න ඕනේ කියන එක. ඒ මතය තමයි ඇත්තටම විපක්ෂයේ ඉන්න පක්ෂ තුනම ඉන්නේ. ඉතින් ජනාධිපතිතුමා ඉවත් වෙන්න ඕනේ කියන පදනම ඉඳගෙන ජනාධිපතිතුමා ප්‍රධානියා වශයෙන් ඉන්න ආණ්ඩුවේ අපි කොටස් කරවෙන්න බෑනේ. ඒ නෙවෙයි රට තියෙන තත්වයෙන් රට බේර ගන්න ඕනේ. මම ඒ වගකීම තියන්නේ ජනාධිපතිවරයාට. අගමැතිවරයා ඉල්ලා අසුනා විගස එයා තව කෙනෙක්ව පත් කරන්න ඕනේ. ඒකමයි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියන්නේ. ඒකට විපක්ෂ නායකතුමා ඉදිරිපත් වෙන්න ඕනේ නැත්නම් තව කෙනෙක් ඇවිල්ලා ඉදිරිපත් වෙන්න ඕනේ කියලා රටේ නීතිය නැහැ. ආර්ථික තත්ත්වයේ ගොඩ ගේන්නට ගන්න ක්‍රියාවලී සියලුමට අපි මුළුමනින්ම සහය දෙනවා.